ආයිබෝන් පිළිගන්න everything with Banus YouTube channel එකට. ඔයා තමයි channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. අද මම හදන්න යන්නේ පරිප්පු වඩේ. අපි බලමු ඒක හදන්න අවශ්‍ය අමුද්‍රව්‍ය මොනවද කියලා. Purem hati manahak lunu kemta promane kæli miris lunu amu miris gam miris මේ තියෙනවම පැය 12ක් වතුර දාලා තිබ පරිප්පු දැන් මම පරිප්පු ටික අඹර ගන්න යන්නේ ඔයාලට ඕන නම් පුළුවන් මේක වංගෙඩිය උනත් කරගන්න මේ තියෙනවා අඹරගත්ත පරිප්පු ටික. ඒක අඹරති පොඩ ඇටි ඉන්න පොඩක් අඹර ගන්න. ඊට පස්සේ අපි පරිප්පුයි ලුණුයි මිරිසුයි අමු මිරිසුයි ගම් මිරිසුයි දාලා මිශ්‍රණය හදා ගන්නවා. ඔයාට ඕන නම් මේක හැන්දෙන් කරන්නත් පුළුවන් නම් අතින් අනන්නත් පුළුවන්. අනාගෙන පිඟානේ අතේ තෙල් ටික ගන්න මොකද කියනවනම් මිශ්‍රණය අපේ අතේ ඇලෙන නිසා. ඊට පස්සේ අපි ටිකක් අරන් අතට අරන් මුලියක් වගේ අඹරලා අතෙන් පොඩ තලලා අපේ වඩේ එක හදාගන්න ඕනේ. හදාගත්ත වඩේ ටික. ඊට පස්සේ අපි රත් වෙන තෙල්ට අපි හදාගත්ත වඩේ ටික දාගන්න ඕනේ.
ඔයාලා වඩේට එක දාලා විනාඩියක් විතර යනකම් ඒකට හැඳ ගහන්න එපා. ඒක අනිවාර්යෙන් මතක තියාගන්න. මොකද එතකොට වඩේක කැඩෙන නිසා. වඩේක රන්වන් පාට වීගෙන එනවන අපි එක තෙලෙන් බා ගන්න ඕනේ. මේ තියෙන අපි හදාගත්ත වඩේ ටික හරිම රසයි. ඔයගොල්ලොත් මේක හදලා බලන්න. ඔයගොල්ලන් මොකද මේ ගැන හිතන්නේ? ඒ ගැන යටින් කමෙන්ට් කරන්න. මම ඊළඟ වීඩියෝ හම්බෙනවා. ඊළඟ පරිස්සමින්